ඉතින් යාළුවනේ කොහමද? මං හිතනවා ඔයාලා හොඳින් නැති කියලා. ඉතින් අද මම ඔයාලව එක්කන් යන්නේ කොහෙද දන්නවද? ඒක රහසක්. යමුකෝ අපිත් එක්ක ඉස්සරහටම. ඉතින් කලින් වීඩියෝ එකේ මං කිව්වා නේද අපි ඉන්නේ පෙරු රටේ බොලීවියාවේ මායිම් නගරේ කියලා. ඉතින් යාළුවනේ අපි පෙරු රටට යන්න කලින් අපිට ලැබුණු වීසා බලපත්‍රය මෙහි ඉන්න ආගමන විගමන නැත්නම් ඉමිග්‍රේෂන් ඔෆිස් කෙනෙකුගෙන් පෙරු රටට ඇතුළු වුණා කියලා වගේම බොලීවියා රටෙන් පිට වුණා කියලා අනුමත කරගන්න ඕන. ඉතින් අපි ඉස්සෙල්ලාම බොලීවියා රටෙන් වීසා බලපත්‍රය පිටවීමේ මුද්‍රයක් ගහගන්න ගියා. තව බොහෝමත් වැදගත් කාරණයක් තමයි ශ්‍රී ලංකාවට බොලීවියා ඔන්නරබල් වීසා නැත්නම් පළමුවෙන් රටට පැමිණෙන විට ලබා ගන්නා වීසා හෝ පිවිසීමේදී ලබා දෙන වීසා ලබා දෙනවා කියලා අන්තර්ජාලය පුරාම තිබුණට ඒක වැරදි. හදිසියේ හෝ ඔයාලා බොලීවියාවට යනවා නම් අනිවාර්යයෙන්ම වීසා බලපත්‍රයක් අරගෙන එන්න මතක තියාගන්න. අනික මේ රටවල් වල කිසිම තැනක ඉංග්‍රීසි භාෂාව පාවිච්චි වෙන්නේ නෑ. ස්පාඤ්ඤ භාෂාව තමයි ගොඩක් පාවිච්චි වෙන්නේ. ඉතින් මෙහෙදි කැඩිච්ච ස්පාඤ්ඤ භාෂාවෙන් කොහොම හරි වෙන්න ඕන දේ කතා කරගන්න අපිට පුළුවන් වුණා. ලොකු දෙයක් වුණා අපිට Google Translate තිබ්බ එක. ඒත් ඉතින් හැමතැනම සිග්නල් නෑනේ. ඒත් අපි කොහොම හරි වැඩේ කරගත්තා. ඉතින් මේ බොලීවියාව පැත්තේ හිටපු ආගමන විගමන නිලධාරීන් නැත්නම් ඉමිග්‍රේෂන් ඔෆිසර්ස්ලා ඉතාම ඉක්මනින් අපිට පිටවීමේ මුද්‍රය ගහලා දුන්නා. පොලින්ම නම් ගොඩාක් දිගට තිබ්බා. නමුත් පේරු රටේ කතාව වෙනස්. යාලා හරි වෙනස් විදියට තමයි වැඩ කරන්නේ. ටිකක් නපුරුයි වගේ. ටිකක් වෙලක් ගියා. නමුත් වැඩේ කරගත්තා. දැන් ඉතින් අපේ බොලීවියානෝ එක තමයි මෙහෙ මුදල් ඒකකය. පෙරුවියානු සෝස් වලට මාරු කරගන්න ඕනේ. ඔන්න ඉතින් මෙතන තිබුණු පොඩි කඩයකින් අපි ළඟ තිබ්බ මුදල් ටික මාරු කරගත්තා. දැන් අපි මේ ලස්සන බොලීවියාවේ ඉඳන් පේරු රාජ්‍යයට අඩිය තියන්නයි යන්නේ. ඔන්න අපි ආවා. පේනව නේද ලස්සන ටිටිකාකා විල. මේ ලස්සන විල ලෝකයේ තියෙන උසම උන්නතාංශයක තිබෙන විශාලතම ස්වභාවික විලයි. මේක කිලෝමීටර් 190ක් දිගයි. ඒ වගේම කිලෝමීටර් 80ක් පළලයි. ඉතින් ඉන්කා ශිෂ්ටාචාරයේ උපන් බිම තමයි මේ විල. ඉන්කා ශිෂ්ටාචාරයේ පුරාවෘත්තයන් අනුව ඉන්කා ශිෂ්ටාචාරයේ පළවෙනි රජු ඒ කියන්නේ මන්කෝ කපාක් සහ ඔහුගේ බිරිඳ මුලින් සහෝදරිය මමා ඔක්ලෝ පහළ වෙලා තියෙන්නේ මේ ටිටිකාකා විලෙන්. ඔවුන්ව මවලා තියෙන්නේ ඉර දෙවියෝ. ඉන්ටි කියලයි හඳුන්වන්නේ. මවන්න හේතුව තමයි කුස්කෝ නගරයේ අලුත් ශිෂ්ටාචාරයක් ආරම්භ කරන්න. ඉතින් ඔයාලට මේ පේනවා ඇති මේ ස්වදේශික අයමාරා ජනතාව පාරේ එක දේවල් විකුණනවා. දැන් ඉතින් මේ මායිම් නගරයේ ඉඳලා අපි යන්න ලෑස්ති වෙලා ඉන්නේ පූනෝ නගරයට. ඒ තමයි අද දවසේ අපේ නවාතැන. ඊට කලින් මොනවා හරි කාලා ඉන්න ඕනේ. හරිම බඩගිනි. දැන් ඉතින් අපිට කන්න තැනක් හොයාගන්න ඕනේ. පෙරු පැත්ත හරිම වෙනස්. බොලීවියා පැත්තට වඩා. හරියට අපි කාලතරණය කරා වගේ. හරිම කාර්යබහුලයි. මිනිස්සුන්ගෙන් පිරීලා. වාතයේ තිබ්බේ හරිම ජවයක්. ඉතින් මේ නගරය හරිම කලබලකාරී. ඒ වගේම හරිම වර්ණවත්. ඉතින් අපි මේ ගිය ආපන ශාලාව නම් ටිකක් අපිරිසිදුයි. අමුතු ගඳකුත් ආවා. ඉතින් අපි තව ටිකක් ඇවිදලා මෙන්න මේ චූටි හෝටලයට ආවා. ඉතින් මේක ගොඩක් පොඩි තැනක්. හැබැයි හරිම පිරිසිදුයි. අපි මේ ලෑස්ති වෙන්නේ අපේ ඉස්සල්ලාම පෙරු වල කෑමක් රස විඳින්නයි. මේ ඉන්නේ මම. මේ තමයි පෙරු වල තියෙන සාම්ප්‍රදායික බීම. මේකේ නම තමයි චිචා මොරාදා. මේක හදලා තියෙන්නේ දම්පාට ඉරිඟු කරල් වලින් සහ තව අන්නාසි පොතු, කුරුඳු පොතු, කරාඹු නැටි, සීනි සහ දෙහි යුෂ මිශ්‍ර කරලා හදපු ප්‍රණීත බීමක්.
එතකොට මේ මගේ මහත්තයා කන්නේ ලෝමෝ සල්තාදෝ. ඒක හරක් මස්, රතුළුණු, තක්කාලි, බේරු වලට ආවෙනික කහ මිරිස්, සෝයා සෝස්, විනාකිරි සහ කොත්තමල්ලි කොළ දාලා හදන රස සම්ප්‍රදායික පේරු ආහාරයක්. නමුත් මම හරක් මස් වෙනුවට කුකුල් මස් දාලයි මගේ ලෝමෝ සල්තාදෝ එක කෑවේ. මෙයාලගේ කෑම හරිම වෙනස්. බොලීවියාව එක්ක බලද්දී ඒ වගේම බොලීවියාවේ කෑමවලට වඩා ගොඩක් ප්‍රණීතයි. මම නම් බොලීවියාවේ කෑමවලට එච්චර ආසා නැහැ. මොකද එයාලා වැඩිය කුළු බඩු පාවිච්චියක් නැහැනේ. ඉතින් සති දෙකකට පස්සේ හොඳට කෑවා. දැන් අපි යන්න ඕන පූනෝවලට යන්න බස් එකක් ගන්න. ඉතින් මෙතන ඉඳන් කිලෝමීටර් 5ක් විතර යන්න තියෙනවා. ඉතින් කොහොමද එතනට යන්නේ? ටුක් එකක්වත් නැහනේ. හැබැයි අපි බලමු මෙතන තියෙන බයිසිකල් ටැක්සි වලින් අහලා. ඉතින් අපි තීරණය කළා මේ සීයව තෝරගන්න. ඒත් ඉතින් අපි කරේ ලොකුම වැරද්දක් කියලා අපිට තේරුණේ. එයා අපිව දාගෙන හරිම අමාරුවෙන් බයිසිකලේ පදිනකොට තමයි ඉතින් හරිම ලැජ්ජාවක් සහ අනුකම්පාවක් මිශ්‍ර වෙච්ච හැඟීමක් තමයි අපිට දැනුනේ. අපි දෙන්නත් එක්ක කිලෝග්‍රෑම් 160ක් විතර මේ කෙට්ටු සීයා අපිව දාගෙන මේ විදියට මහන්සියෙන් හතිතදා යද්දි අපි දෙන්නට ආවේ ලොකු ලැජ්ජාවක්. සල්ලි කීයක් හරි හොයාගන්න නෙමේ මහන්සි වෙන්නේ. ඉතින් ඔන්න අපි කොහොම හරි බස් නැවතුම් පොලට ආවා. දැන් තියෙන්නේ ඉතින් පූනෝ යන්න තමයි. Okay. අපි ගාස්තුව ගෙවද්දී හතිදදා හිටපු මේ සීයව දැකපු මගේ මහත්තයා එයා මතක සටහනක් වෙනුවෙන් තියාගත්තු අන්තිම බොලීවියානෝ ටිකත් සීයට දුන්නා. එයා ඒක හරිම සතුටින් ගත්තේ. ඉතින් අපිට පොඩි සැහැල්ලුවක් දැනුණා. අපි ආව ඇත්තටම තෝරගත්තේ එයාට උදව් කරන්න ඕන නිසාමයි. එතන තරුණ අයත් හිටියා. නමුත් ඒ සීයට දීපු කරදරය ගැන අදටත් දුකයි. ඔයාලට මම ආදරයෙන් ආරාධනා කරනවා කමෙන්ට් එකක් දාන්න අපි සීයව තෝරගත්ත එක හරිද වැරදිද අපිට කියන්නකෝ. ඔන්න එහෙනම් අපි අදට ගිහින් එන්නම්. තව දෙයක් මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ප්‍රෙස් කරන්න. ඔයාලට මොනවද මේ වීඩියෝ එක ගැන කියන්න තියෙන්නේ කියලා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඔයාලගේ එක වචනයක්, එක ඉමෝජි එකක් අපිට ගොඩක් වටිනවා. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්කත් ෂෙයා කරගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි පූනෝ ගියපු හැටි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. අපි ගිහින් එන්නම්. පරිස්සමට ඉන්න. මම රකිත. මම හන්සි. බලලා ලැබුද? මේකේ යමු ඉතින් ආය පරක්කු වෙන්නේ නැතුව මේකේ ඉඩ තියෙනවද හන්නේ ළඟ සීට් එක? Those seats close.